ඉවග්‍රහයින් අල්ලා ගත්තෝතින් ආණ්ඩුවේ තීන්දුවක් විය යුතුද? වීරප්පන් මෝෂි මගේ මතකයේ නිවැරදි නම් කොංග්‍රස් පක්ෂයේ ප්‍රකාශකයා මේ මෑතක ප්‍රකාශ කළා තිබුණා ඔහු ඉන්දියාවට බාර දෙන ලෙස ශ්‍රී ලංකා රජයෙන් ඉල්ලා සිටින බවට. ජීවග්‍රහයින් එල්.ටී.ටී.ඊ. නායකයා අත්අඩංගුවට පත්ව හොත් කුමක් කළ හැකිද? කුමක් කිරීමට ඉඩකඩක් සහ නෛතික පසුබිමක් තිබෙනවද? ඉන්දියාවට බාර දීම සම්බන්ධයෙන් එන ඉල්ලීමට ආණ්ඩුවේ ප්‍රතිචාරය කුමක් වේවිද? මං හිතන විදිහට නම් අපි දැනටමත් ඔහු නඩු ගිහිල්ලා අවුරුදු ගානකට හිරියට ගිහිල්ලා ඒ වගේ මිතුරු මේ කරපු විනාශයට මං හිතන්නේ එල්ලුම් ගහට යවන්න පුළුවන් එල්ලුම් ගහ ක්‍රියාත්මක කළා එල්ලලා මරන්නට ඉන්දියාවට බාර දීම සම්බන්ධයෙන් යෝජනාව සම්බන්ධයෙන් රජයක් වශයෙන් ජනාධිපතිතුමා මම දන්නේ මොන තීරණයක් ගනීද කියලා මම හිතන්නේ අපේ රටේ මෙච්චර විනාශයක් කරපු පුද්ගලෙක් අපේ රටට අපේ ජනතාවට රටට මෙච්චර විනාශයක් කරපු පුද්ගලෙක් ඉස්සලා අපි ඔහුට දඬුවම් දීලා ඕන වෙනත් රටකට බාර දෙන්නේ ඉස්සලා අපි දඬුවම් දෙන්න ඕනේ. එතන එල්ලුම් ගහ තමයි ඒ දඬුවම්. රට මුදා ගැනීම වෙනුවෙන් ඔබතුමන්ලා මේ රට හැමේ බලාපොරොත්තුවක් තිබුවා. ඔබ කතා කරන හැම වේදිකාවේ එක ප්‍රධාන සිරස්සලයක් ඔබ අවධාරණය කරනවා. මේ ප්‍රශ්න ඊළඟ පරම්පරාවට දෙන්නේ නැහැ කියලා. ඔබ ආසන්න මොහොතේ මම දුරකථනයෙන් ඔබ සමග කළ සාකච්ඡාවකදී ඔබ කිව්වා මගෙන් සිහිනේ කියන වචනේ පිට වුණාම ඔබ මට අභියෝග කළා ඒ තවදුරටත් සිහිනයක් වන්නේ නැති බව. ඔබ අද රාත්‍රියේ දැඩි ලෙස අවධාරණය කරනවාද මේ ප්‍රශ්න ඊළඟ පරම්පරාවට බාර නොදෙන බව සහ ඊටම සීමිත කෙටි කාලයකදී මේ ප්‍රශ්න ඉවර වේවිද? ඒක මං හිතන්නේ අද සක්සුදක්සේ සෑම පුද්ගලෙකට පැහැදිලි දෙයක්. මුළු ජනතාවටම ඒක පැහැදිලි දෙයක්. මට ඉතාමත්ම සන්තෝසයි මගේ මම එදා අවුරුදු තුනකට පස්සේ මේ රාජකාරිය බාරගත් අවස්ථාවේ තිබුණු මගේ සිහිනය රණවිරුවන් විසින් එක සැබෑ කිරීම ඉතාමත්ම සන්තෝස දවසක්. ඉතිහාසයේ විසින් යුගයේ විසින් ඔබට යම් වගකීමක් පැවරුවා. දෛවයේ විසින් සහ ඔබේ කාර්යභාරයේ විසින් ඔබ මේ රටට වීරයෙකු ලෙස අද වෙන විට මේ රටේ පොදු සමාජයේ ඔබ වීරයෙකු ලෙස හඳුනා ගන්න උත්සාහ කරනවා. ඔබේ තරුණ කාලයේ මේ ප්‍රශ්නේ නිරාකරණය කර ගැනීම වෙනුවෙන් වීර සෙබළෙකු ලෙස ඔබගේ ගජබාර රෙජිමේන්තුවේ සහෝදර සෙබළුන් සමග ඉදිරියට ගිහිලා ජයග්‍රහණ රැසක් ලබමින් ඒ වෙනුවෙන් සීලෝ කැපකිරීම කළා. ඊට වසර ගණනාවකට පස්සේ දෛවයේ විසින් ඔබව ආරක්ෂක ලේකම්දුරේ වාඩි කරනවා. ඔබ විශ්වාස කරනවාද මේ අවස්ථා දෙකේදීම කළ හැකි උපරිමය ඔබ අතින් ඉටුණා කියලා? අනිවාර්යෙන්ම මට කළ හැකි උපරිමයෙන්ම මම මේ රාජකාරිය කළා කැපවීමෙන් යුතුව. හැබැයි මේ ජයග්‍රහණය ලබා දුන්නේ ඇත්තටම වීරත්වය තියෙන්නේ අර රණබිමේ සටන් කළ රණවිරුවා. එයා තමයි නියම වීරයා. මේ කතාව අද රාත්‍රියේ රණවිලු පවුල්වල ආදරණීය වීරෝදාර රණවීරු බිරින්දෑවරු රණබිමට පුත්තු හදලා දුන්න ආදරණීය මව්වරු පියවරු ඔබේ කතාව අද රාත්‍රියේ ගෙදර ඉඳලා අහගෙන ඉන්නවා. තාත්තා නැතුව තනියෙන් අම්මත් එක්ක ඇඳේ තුරුල් වෙලා නිදාගන්න රණවිරුවන්ගේ අහිංසක හුරතල් දරු පැටව මේ කතාව අහගෙන ඉන්නවා. රණවිරු ගෙදර සිට බලාපොරොත්තු සහගතව ආදරණීය දරුවන් ස්වාමි පුරුෂයා තාත්තා කරන මේ මෙහෙවර දිහා බලාගෙන ඉන්න ඒ ගෙදර උදවියට ඔබේ පණිවිඩය මොකක්ද? ඇත්ත වශයෙන්ම රණවිරුව වගේම ඒ රණවිරුවන්ගේ පවුල්වල අය ඉතාම කැපවීමක් කරන එක මම පුද්ගලිකවම දන්නවා. මොකද මගේ භාර්යාවට මගේ පුතා හම්බ වෙන ඉන්නකොට මට ඇත්ත වශයෙන්ම ඒ හම්බ වෙන දවසේ විතරයි මට එන්න පුළුවන්කම හම්බ වුණේ. ඒ වගේම මගේ පුතා අවුරුද්දේ ඉඳලා අවුරුදු 8ක් පමණ වෙන කාලයක් මම හැමදාම මාසයකට මං හිතන්නේ මම නිලධාරියෙක් හඳමට මාසයකට දවස් 5කට පමණ වරක් පමණයි එන්න පුළුවන් වුණේ. ඉතින් ඒ අතින් ඒ පුතාත් ඒ මගේ භාර්යාවත් කරපු කැපවීම මම හොඳට දන්නවා. ඒ පුද්ගලිකව මම දන්නවා කොපමණ කැපවීමක් ඒ පවුල් ලෙවල් අය කරනවාද කියලා. ඒ අම්මලා තාත්තලා භාර්යාවන් ඔවුන් දන්නවා අද කොහොමද ඒ රණ බිමේ සටන් කරන ඒ රණවිරුවන් කොච්චර අමාරුවෙන්ද කොච්චර භයානක තත්ත්වයක් යටතේද ඔවුන් ඒ රාජකාරිය කරන්නේ කියලා. ඇත්ත වශයෙන්ම ඔවුන්ට විශ්වාසයක්
සමහර වෙලාවට බියක් තියෙනවා නැවතත් මේ තමන්ගේ පුතා එහෙම නැත්නම් තමන්ගේ ස්වාමී එහෙම නැත්නම් තමන්ගේ පියා එහෙම නැත්නම් තමන්ගේ සහෝදරයා නැවතත් පණ පිටින් අපිට දකින්න පුළුවන් වේද කියන සැකයක් උන් අතර ඒ බියක් තියෙනවා නේ බියක් ඇතුව තමයි ජීවත් වෙන්නේ ඒ කැපවීම ඇත්ත වශයෙන්ම අර රණවිරුවන් රණබිමේ ඉදිරියේ සටන් කරන රණබිරුවා වගේම ඒ රණබිමේ ඒ පවුල්වල අයත් ඒ කැපවීමක් කරනවා අපි හුඟක් වෙලාවට මම හිතන්නේ සමාජය මේ මේ මේක තේරුම් අරගෙන නැහැ හුඟක් අය මේක මේ කරන කැපවීම රණවිරුවන් වගේම මේ රණවිරුවල පවුල්වල කරන අය ඇත්ත වශයෙන්ම අපි සමාජයක් වශයෙන් මේ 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 රණවිරු පවුල් වලටත් අපි ස්තුතිවන්ත වෙන්න ඕන කෘතඥතාවය පළ කරන්න ඕන පුළුවන් තරම් අපිට ඒ ඒ හැම රණවිරුකම කරන්න පුළුවන් උදව්වක් අපි හැම කෙනෙක්ම අපි කරන්න ඕන අපේ යුතුකමක් මේ රට දෙකට වෙන්න තිබුණු අවස්ථාව නැති කළා අපිට අපේ මාතෘභූමිය එක රටක් වශයෙන් ලබා දුන්න මේ රණවිරුවන් අපි හැමතිස්සෙම ණය ගැති හැබැයි මම එකක් කියන්න ඕන ඉතිහාසයේ මම හැමතිස්සෙම කිව්වා ඉතිහාසයේ ලස්සනට ලියවෙන්නේ මේ මේ වීරවරු ගැන අපි අපි ඉතිහාසය කියවනකොට කාගෙනද කියවන්නේ අපි ඉතිහාසය කියවනකොට අපිට මතකෙට එන්නේ අපි කියවන්නේ මේ වීර රජවරු වීර යෝධු සටන් කරපු සෙන්පතියෝ සටන් කරපු රණවීරව ගැන ඉතින් කවදා හරි අපි ඉතිහාසය තව අවුරුදු ගානකට පස්සේ ඉදිරියට කියවනකොට කියවෙන්නේ මෙන්න මේ රණබිමේ සටන් කරපු රණවිරුවන් ගැන මිසක් මේ දුෂ්ට අදම රාජද්‍රෝහී ගැන නෙවෙයි මෙන්න මේ රණවිරුවන් ගැන තමයි ඉතින් රණවිරුවන්ට මෙන්න මේ දේ හිතාගට අරගෙන මම දන්නවා මාතෘභූමියක ඉපදිලා යම් තමන්ගේ මාතෘභූමිය වෙනුවෙන් සටන් කරන්න ආසාව හැම කෙනෙකුටම තියෙනවා මේ ආසාව මුදුන්පත් වෙයි කරගෙන මේ වගේ ජයග්‍රහී අවස්ථාවක මේ අද මේ වගේ ජයග්‍රහී අවස්ථාවක මේ රණබිමේ ඉන්න ලැබීම මං හිතන්නේ ඉතාමත්ම වාසනාවක් ඒ දේ තමන්ගේ හිතට ඇතුළත් වීමත් මං හිතන්නේ ඒ අයට ලොකු ශක්තියක් ඒ වගේමයි මම ඒ රණවිරු පවුලලායට කියන්නේ ඔබේ ස්වාමි පුරුෂයා ඔබේ පුතා ඔබේ සහෝදරයා අද කරන්නේ වීරේ අද අපි ආරක්ෂක ලේකම්තුමන් සමග රට වෙනුවෙන් රට පිළිබඳව කතා කළේ මේ උත්තරීතර මාතෘභූමියේ නිදහස් අරගලයේ වර්තමාන උණුසුම අලුත් ආරංචි සියල්ල අදරයි අපි ඔබ වෙනුවෙන් කතා කළා ජාතික ආරක්ෂා පිළිබඳ මාධ්‍ය මධ්‍යස්ථානයේ අධ්‍යක්ෂ ජෙනරාල් තුමන් විසින් මේ කටයුතු මූලික වශයෙන් සංවිධානය කොට ඒ නිෂ්පාදන වගකීම ස්වාධීන රූපවාහිනියට පවරම් ලැබුවා අපේ ආදරණීය සහෝදර මාධ්‍ය නාලිකා සමූහයක් සමග එකතුව මේ කතාව ඔබේ ගෙදරට අරගෙන එන්න උත්සාහ කළා. අපි විශ්වාස කරනවා මේ අද පවතින තත්ත්වයේ පිළිබඳ කතා කළ යුතු සියලු දේ අද මේ හමුවීම තුළ අපට කතා කරන්න හැකියාව ලැබුණායි කියලා. මේ උත්තරීතර මාතෘභූමිය බෙදාවෙන් කරන්ට ඊළාම් බෙදුම් රේඛා වඳින්නට දැරූ එල්ටිටි උත්සාහයේ ව්‍යර්ථක කළ ආදරණීය රණවිරුවනි ඔබ සියලු දෙනාට අපගේ ශීර්ෂ ප්‍රණාමකාචාරය ආදරණීය රණවිරුවන්ට සියලු අපෝපකාර කළමින් ඔවුන් සියලු දෙනා රැකබලා ගනිමින් ඔවුන්ට නායකත්වයේ සපයන ආරක්ෂක ලේකම්තුමනි විසූතියබතුමන්ට අපගේ රට වෙනුවෙන් කරන මේ මෙහෙවරට සහ අප කළ ඇරීම පිළිගෙන මේ තොරතුරු රටට කියන්ට අප සමග එකතු වීම පිළිබඳව මගේ සුපුරුදු ප්‍රාර්ථනය රටේ ප්‍රාර්ථනය ආරක්ෂක ලේකම් ගෝඨාභය රාජපක්ෂට යෝධ බල යෝධ ශක්තිම ලැබේවා ඒ රට රැක ගැනීම වෙනුවෙන් සමගන්ට අවසරයි බොමිසූති අප සමග රැඳී සිටි ගෞරවනීය ඔබ සියලු දෙනාට